අයිබවන් පක්ෂපාත ભેදයකින් තොරව සත්‍ය ප්‍රත මෙන් මෙතන ගන්න තියෙන එකම තැන සියත ප්‍රවෘත්ති ආරම්භ කිරීමට සූදානම් මම යුගන්ති මයුරිකා ප්‍රථමයෙන් පුවත් සිරස්තල අද දිනේ තුල කොවිඩ් 19 ආසාදිතින් 22ක් මෙරට සමස්ත ආසාදිතින් සංඛ්‍යාව 2800 සීමාවත් ඉක්මවා යයි ත්‍රිවිධ හමුදාව අගෝස්තු 3 වනදා සිට සීරුවෙන් පුත්තලමට විශේෂ කාර්ය බලකාය කොතැනකටත් වඩා චන්දපොලේ කොරෝනා 100%ක් ෆ්‍රී මැතිවරණ කොමිසමේ සභාපති කියයි අපරාධ සම්බන්ධ තොරතුරු ලබා දීමට විශේෂ දුරකථන අංක 2ක් මහජනතාවගේ රහසිභාවයේ රකින්න බවටත් පොරොන්දුවක් පාතාලයේ මර්ධනය කරමින් මත්ද්‍රව්‍ය ජාවාරම තුරන් කිරීමට කටයුතු කරනවා අගමැතිගෙන් ප්‍රකාශයක් දේශපාලන පරිගැණීම් වලට ලක්වන්නට සාධාරණ යුතු කරනවා සජිත්ගෙන් පොරොන්දුවක් අභ්‍යාසනාධිකරණ පෙත්සම් විභාගයේ අවසන් වනතුරු අනුර ඇතුළු තිදෙනෙකු දේශපාලන පරිගැණීම් සුවබැලීමේ කමිටුව හමුවට සාක්ෂි දීමට කැඳවන්නේ නැහැ කොමිසම අභ්‍යාසනාධිකරණයට දන්වයි දැන් දේශීය පුවත් समस्त लंका अंतरपला डिस्ट्रिक्ट पासल लमुन प्रवाहन सेवा संघमे इल्लीमट अवधान यमुकल जनाधिपति गोटाबे राजपक्ष महता पासल वैन रथवलट लीसिन नयवारिक गेवीमट तवत् मास सहायक सहन कालयक लबा दीमट एककताबे पल कर तिबेनवा मेअत्र माध्यम अतिवेगी मार्गे वेड कडिनम किरीमट जनाधिपति वरा नियोग कला याद देवन दिनटात कोरोनाकल डिस्ट्रिक्ट के जनहमुकी पेयकट एक्वेमिन श्रीलंका पुदुजन पेरमुने नायक अग्रामात्य महिंद राजपक्ष महता के जयग्रहणे तहवरु किरीम संधा जनाधिपति गोटाबे राजपक्ष महता अद कुरुणेकल दिस्त्रिक्के दोडमगसलंद रिदीगम जनहमु संधा सहभागी वुना जाति के पास अलग करने दो दे ये लमाइन टेबल ने वासी है मुकाबले मैं मटर उन्हें एक तो देना गया मटर लमाइन टेबल ने वासी है मैं तो सब देना करना है सिटी अनवा नांग कुंभे नवा नांग लमाइन टेबल ने वासी है मुकाबले अब तो तुम्हें मुकाबले में का तो कमें इन कट्टे नगर पास अलग भागने आना चाहिए क्या वर्ड क्या तैयार है इसको ले नमो बालना का बड़ा इन्हें त्रिभुज जनाधिपति वर्या वीरंबु के दर जनाखमु संधा सहपा की बना පාතාලයේ මර්ධනය කරමින් මත්ද්‍රව්‍ය ජාවාරම තුරන් කිරීමට කටයුතු කරන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ඒ දුම්ට සූරිය ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්වමින්. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජය තහවුරු කිරීම සඳහා පවතුණු ලබන ජන හමුවාලාවේ තවත් ජන හමුවා දුම්බල සූරිය ප්‍රදේශයේ පැවතුණා. ඒ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ සහභාගීත්වයෙන් මේ රටේ එල්ටීටී රාෂ්ට්‍රවාදයෙන් රට බේරාගත්තේ රණවිරුවෝ රණවිරුවන් රැක ගැනීම අපේ වගකීමක් රණවිරුවන්ට අපි දැක්කයි පහුගිය අවුරුදු පහේ හිර කූඩු වල දානෝ මොනවාද චෝදනාව යුද්ධයට ගිහිල්ලා යුද්ධෙන් මැරුණම ඒ කුටි මැරුවා කියලා දැන් නඩු පවරලා තියෙනවා පිටරට ගිහිල්ලා තියෙනවා ඒකට උල්පන් දන් දුන්නේ එක්සත් ජාතිපක්ෂ ආණ්ඩුව අපේ රටේ ප්‍රශ්න අපි විසඳ ගන්නව මිසක් ජාත්‍යන්තරයට ගෙනියන එක අපි අනුමත කරන්නේ නැහැ අපි කිසි විටක මේ රටේ ප්‍රශ්න ජාත්‍යන්තරයට අරන් ගිහලා විසඳ ගන්න සූදානම් නැහැ අපිට අපේ ප්‍රශ්න විසඳ ගන්න අපිට ශක්තිය සහ අයිතිය තියෙනවා කියන එක මා මතක් කරන්න ඕනේ තමුන් ආන්සර දන්නවා බුද්ධ්‍යාංශය අඩපණ කරලා දැම්මා ඒ බුද්ධ්‍යාංශය අඩපණ කිරීම නිසා මොකද වුනේ පාස්කු ප්‍රහාරය ඉක්මන් වුණා පාස්කු ප්‍රහාරය පිළිබඳ තොරතුරු ලැබුණාට ක්‍රියාත්මක වුණේ නැහැ ආණ්ඩුව ඒ කාලය තුල තමයි පාතාලය වැඩි වුණේ කුඩු වැඩි වුණා ගම්වලට කුඩු ආවා ගම්වලට මත්ද්‍රව්‍ය ආවා ගම්වලට පාතාලය ආවා අද ක්‍රමානුකූලව පාතාලය මර්ධනය කරමින් යනවා කුඩු දවස ගානේ අල්ලනවා මේ සියල්ලටම සිද්ධ වුණේ ගිය ආණ්ඩුවේ ඇති අමතුරුන්ගේ සහ ඔවුන්ගේ හෙංචයියලාගේ යුවමනාව පැවරදි කියන එක තමුන් අන්සිරටම ආමුතුෙන් කිව යුතු නැහැ
තම රජකඩතේ දේශපාලන පලිගැනීමට ලකුවන් සඳහා සාධාරණ ඒටු කිරීමට පියවර ගන්නා බව සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ කෝට්ටේ ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක්වමින් සමගි ජනබලවේගයෙන් මෙවර මහමැතිවරණයට තනක වදින අපේක්ෂකයින්ගේ ජය තහවුරු කිරීම වෙනුවෙන් පැවැත්වෙන ජන හමුමාලාවේ තවත් එක් ජන හමුවක් කෝට්ටේ ප්‍රදේශයේදී පැවැත්වුණා. ඒ සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතාගේ ප්‍රධානත්වයෙන් විශේෂයෙන්ම අපි දන්නවා පහුගිය කාල වකවානුවේදී රාජ්‍ය බලයේ තිබුණු කාල වකවානුවේදී ඒ තිබුණු දුර්වල පරිපාලනයත් සමග ඒ තිබුණු දුර්වල නායකත්වය තුළ ඇත්ත වශයෙන්ම පලිගැනීම් වලට ලක්ුණු අයට සාධාරණයක් සිදු වුණේ නැහැ. එතනදී සිදු වුණේ මොකක්ද? ඉල්ලුම් පත්‍ර ලබා ගන්නට දේශපාලනේ හොඳ උනා. සහන ලබා දෙනකොට ඔක්කොම නිර්දේශපාලනීකරණයට ලක් වුණා. ඡන්දේ වැඩ කරන්න දේශපාලනේ. මැතිවරණ දිනන්න දේශපාලනේ. හැබැයි දුග්ගණි විලි වලට සහන ලබා දෙන්නට යනකොට ඔක්කොම නිර්දේශපාලනීකරණයට ලක් වුණා. ඒ නිසා විශේෂයෙන්ම මම මේ අවස්ථාවේ උපතුමන්ලා සියලු දෙනාටම රට පුරාවටම සිටින දහස් ගණනින් පරිගැණීම් වලට ලක් වුණු සියලුම දෙනාටම මම කියන්න කැමතියි. සමගී ජනබලවේග රජයක් තුලේ පළවෙනි මාස 6 තුල ප්‍රායෝගිකව දැනෙන විදිහට අපි විසඳුම් ටික ලබා දෙනවා කියන එක මම මේ අවස්ථාවේ බොහොම සතුටින් ප්‍රකාශ කරනවා. මම වගකීම බාර ගන්නවා ඒ නිවැරදි පරිගැණීම් වලට සහන ටික ලබා දෙන්න. මේ අතර ග්‍රෑන්ඩ් පාස් ප්‍රදේශයේ පැවති ජන හමුවක් සඳහාද සජිත් ප්‍රේමදාස මහතා සහභාගී වුණා. අද සමහරෙක් මහ බැංකු සල්ලි වලට යටත් වෙලා සල්ලි වලට තමන්ගේ මහජන නියෝජිතකම විකුණලා මම කියන්න කැමති අපි ළඟ හොරු නැහැ අපි ළඟ වංචාකාරයෝ නැහැ අපි ළඟ ප්‍රෝඩාකාරයෝ නැහැ අපි අවංකවම ජනතාවට සේවය කරන්නට කැප වෙලා සිටිනවා ඒ නිසා හිතාදර මිත්‍රවරුනි අනිවාර්යෙන්ම ජනතාවගේ හයිය තුලින් මං අගමැතිවරයා හැටියට කොට්ටාස 20ටම වෙන වෙනම එනවා මෙවර මැතිවරණයේදී අති විශිෂ්ට ජයග්‍රහණයක් දුරකථනයට ලැබෙනවා ලැබෙනවාමයි ඒ ජයග්‍රහණයක් සමග මම ඔබ සියලු දෙනාටම කියන්න කැමතියි මැදකොළඹ බල ප්‍රදේශයේ කොට්ටාස 20ම අපි ඓතිහාසික සංවර්ධනය දියත් කරනවා බය වෙන්න එපා එදාට මේ වීදුරු කළු කරපු වාහනවල මම යන්නේ මම වෙනතකට වැඩි ඕපන් ජීප් එකකම එන්නම්. මැතිවරණයේ හේතුවෙන් ලබන තුන්වනදා සිට සෑම පොලිස් ස්ථානයකම හමුදාව සහ පොලිස් විශේෂ කාර්ය බලකාය අනුයුක්ත කරන බව මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා පවසනවා. එමෙන්ම සිදු වූ මැතිවරණ උල්ලංඝනය කිරීමක් හේතුවෙන් මෙවන විට පුත්තලම ප්‍රදේශයට පොලිස් විශේෂ කාර්ය බලකාය යොදවා ඇති බවයි ඒ මහතා වැඩිදුරටත් ප්‍රකාශ කළේ. අද පෙරවරුවේ පක්ෂ ලේකම්වරුන් සමග පැවති සාකච්ඡාවකින් අනතුරුව මාධ්‍ය හමුවක් ඇඳවමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. अभी गेटलूट मून पाल निरोधायन मध्यस्थान चंदे संबंधी मुखद सहाम क्वरंटीन आई चंदे दीम संबंधी मे तत्ते दिन खलीन योजना विलासेकनिदा चंदे पैती मे योजना क्रियात्मक नोयन भव अभी निवेदने कर्म छंद दिने වෙනම පොලින් වෙනම වෙලාවල් අපිට වෙන් කළ දෙන්න පුළුවන් ඕනම් පහේ ඉඳලා පහමාර වෙනකන් වුණත් අපි එවැනි තත්ත්වල දීර්ඝ කරන්න කමිෂන් සභාව තීරණය කළා තියෙනවා අපේ ඡන්ද පොළ ඕනෑම බස් එකක් කෝච්චියක් සුපර් මාකට් එකක් සති පොළක් පබ්ලික් මාකට් එකක් ඕන තැනකට වඩා කොරෝනා ෆ්‍රී කොරෝනා 100% ෆ්‍රී නෝ කොරෝනා අපේ ඡන්ද පොළේ නෝ කොරෝනා ඡන්ද ගණන් කරන අය බය වෙන්න ඕනෙත් නෑ කොරෝනා ඡන්ද කියලා જાතියක් නෑ මම ඡන්ද පොළට යනවා මොකද වයසක प्रदर्शन සියර 500ක් කියන්න පුළුවන් කිසිම ප්‍රචණ්ඩ ක්‍රියාවක් වෙන්නේ නැහැ අපි අද ඉල්ලා හිටියා පුත්තලමට විශේෂ කාර්ය බලකාය යවන්න කියලා ගැටළු තියෙන හැමතැනටම අපි විශේෂ කාර්ය බලකාය යවමු යුද හමුදාව ගුවන් හමුදාව සහ නාවික හමුදාව තුන්වෙනිදා ඉඳලා සීරුවෙන් සිටිනවා පොලිස් ස්ථානවල වැදගත් ස්ථානවල ඔවුන් ඡන්ද විමුතියන් රාජකාරී වලට එළියට යන්නේ පස්වරු 6න් පස්සේ ආරක්ෂක කඩේට ලා හමුදාව යදවනවා මේ හමුදාව කැඳවනව නම් පොලිස් ප්‍රතිවරයා ඒ සඳහා අපගේ අනුමැතිය අවශ්‍යයි අපගේ අනුමැතිය අරගෙන ජනාධිපතිතුමාට දන්වලා තමයි එතුමාගේ නියෝගයක් අරගෙන තමයි හමුදාව යොදවන්න පුළුවන්.
ඒකම ඡන්දේ හරියට ගණන් කරලා ප්‍රතිඵල දෙනවා කියන එකත් අපි නිසක වෙනවා. අවි යොදවන්න ඕනම වෙලාවක පොලිසියට බලය දිනවා ඒගොල්ලන්ට යොදවලා තියෙන. ඒ අවි තියෙන්නේ දරපළන නෙවෙයිනේ. යම් කිසි නීති උල්ලංඝනය කිරීමක් ඡන්ද වීසීමේ දින සිදු වුණොත් මැතිවරණ කොමිෂන් සභාව කිසිසේත්ම පසුබට වෙන්නේ නැහැ. ඒ ඡන්ද පොලේ ඡන්ද වීසීම ශූන්‍ය කරා. නැවත ඡන්ද වීසීමක් කැඳවන්න. ඉදිරි මහමැතිවරණය සම්බන්ධයෙන් සාකච්ඡා කිරීමට පක්ෂ මහලිකම්වරුන් සහ මැතිවරණ කොමිසමේ නිලධාරීන් අතර අද විශේෂ සාකච්ඡාවක් පැවැත්ුණා. එහිදී මැතිවරණ නීති උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් දීර්ඝ වශයෙන් සාකච්ඡා වී තිබෙනවා. महामेतिवर्णी पीलिबंधव साकच्चा किरीम संधा देशोपालन पक्ष लेखंबरु सहा मेतिवर्ण कॉमिसमे निलधारी नतर विशेष साकच्चा वाग अदपेर वुरुवे मेतिवर्ण कॉमिसमे दी पेवत्तुना मेतिवरण संबंधे एलमेन तीन तीरण पीलबंधव दीर्घवशेन साकच्चा वीति बेनवा साकच्चा वेन अनुतुर्व एहि पेमिनी पक्ष लेखं वरुण माध्यट मेले साधहास पलकला साकच्चा करा निरोधायने करपु आय संबंधव चंदे पाविच्चि करीमत् ए वगेम मेतिवरण नीति कड करीम संबंध अप पहेदिलव दक्का मे दवस टिके मेतिवरण नीति कड करीम शाल प्रमाणयक एनवा पोलिसी एक दिहा बलायन इन्नवा नीति क्रियात्मक करन्ने दे एतकोट मे मेतिवरण कमिसमे सभापतिमा मोन वगे मते करदे हितिये मेतिवरण कमिसमे सभापतिमा कियन्ने नीति දී කටු සම්බන්ධ එතුමා ෆැමිලි කරනවා නමුත් ඒ සම්බන්ධව අවශ්‍ය පියවර ගන්න නැහැ කියන එක තමයි එතුමා කියන්නේ මැතිවරණ දිනේදී කොවිඩ් රෝගීන් ඉන්නවා කියන විවිධ කටකතා පත්‍ර වල ජනතාව ඡන්දපොලට එහෙම නවත්තන්න බිය කරන්න දරන උත්සාහයක් තියෙනවා අපේ ශ්‍රී ලංකා බොද්ධ ජන පෙරමුණේ මේ නියත ජයග්‍රහණ ඉදිරියේ මේ වගේ විවිධ කුමන්ත්‍රණ දියත් වෙන්න පුළුවන් ඒ தත්ත්වය යටතේ මෙවැනි වැරදි ප්‍රචාර වැළැක්වීමට අවශ්‍ය කටයුතු කරන්න කියන ඉල්ලීම කොමිෂන් සභාව වෙතින් කරනු ලැබුවා මොකද අදට මේ වන විටත් ඒ වගේ වැරදි ප්‍රචාර තොරතුරු ජනතාව අතර යවමින් තිබෙනවා විශේෂයෙන්ම මාධ්‍යෙන් කුඩා පක්ෂ කියන අය ඉවත් කරලා තියෙන තත්වයක් තියෙනවා ප්‍රවෘත්තිවල එක්සත් සමාජවාදී පක්ෂය හැටියට ගත්තොත් මම අපේ ධමවත් කිසිම මාධ්‍යයක ප්‍රවෘත්තිවලට සදාහන් වෙන්නේ නැහැ ඉතින් ඒ නිසා ඒ ගැන කුමක්ද කරන්න පුළුවන් කියන කාරණේ බරපතලව කතා වුණා අපරාධ සම්බන්ධයෙන් තොරතුරු ලබා ගැනීමට විශේෂ දුරකථන අංක දෙකක් පොලිස් මුලස්ථානයේ විසින් හඳුන්වා දී ඇති බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී ජාලිය සේනාරත්න මහතා පවසනවා. එයද පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් විශේෂ දුරකථන අංක දෙකක් පොලිස් මුලස්ථානයේ විසින් හඳුන්වා දෙනවා. එක් දුරකථන අංකයක් 1997 මෙම දුරකථන අංකය ඔස්සේ හෙට සිට මහජනතාවට තොරතුරු ලබා දෙන්න පුළුවන් විෂ මද්‍රව්‍ය සම්බන්ධව ඒ වගේම ජාතික ආරක්ෂාවට තර්ජනයක් විය හැකි ක්‍රියාකාරකම් පිළිබඳව මහජන සාමයට බාධාවක් විය හැකි ක්‍රියාකාරකම් මහා පරිපාලන දූෂණ සංවිධානාත්මක අපරාධ කල්ලිවල ක්‍රියාකාරකම් හා කප්පම් ගැනීම ආදී තොරතුරු මෙම දුරකථන අංකය ඔස්සේ රහසිගතව ලබා දෙන්න හැකියාව තියෙනවා මෙම දුරකථනය පොලිස් මූලස්ථානය මගින් විශේෂ රහස ඒකකයක් මගින් තමයි පරිපාලනය කරනු ලබන්නේ ඒ අනුව පොලිස් පත්තුමා වෙත ලබා දිය හැකි රහසිගත තොරතුරු මේ දුරකථන අංකයට ලබා දීමට පුළුවන් මහජනතාවගේ රහස්‍යභාවය ඒ ආකාරයෙන්ම ආරක්ෂා කරනවා කිසිම ආකාරයකට ඔවුන්ගේ අනන්‍යතාවය බාහිරට හෙළිදරව් වෙන්නේ නැතිව මේ ඔස්සේ මහජනතාවට එම ක්‍රියාකාරකම් පිළිබඳව තොරතුරු ලබා දීමට හැකියාව තියෙනවා අනෙක් දුරකථන අංකය 1917 මෙම දුරකථන අංකයේ ඔස්සේ අපරාධ කල්ලි සමාජිකයන් හරි වෙනත් ඌට ගනුදෙනු කරුවන් විසින් උපයා ගන්න ලබන නීති විරෝධී වත්කම් සම්බන්ධයෙන් තොරතුරු ලබා දීමට පුළුවන් ඒ වගේම බුද්ධිමය දේපල පිළිබඳ වැරදි සම්බන්ධයෙන් තොරතුරු ලබා දීමට පුළුවන් ඒ වගේම මත්ද්‍රව්‍ය ජාවාරම් කරුවන් හෝ මුදල් විසුද්ධිකරණයෙන් නීති විරෝධීව උපයාගත් මුදල් හෝ වත්කම් පිළිබඳ තොරතුරු මෙම දුරකථන අංකයට ලබා දෙන්න පුළුවන් මේ දුරකථන අංකය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ දැනට පිහිටුවා ඇති නව ඒකකය තරහා තමයි ක්‍රියාත්මක වෙන්නේ ඒ අනුව රහස්‍යභාවය ඒ ආකාරයෙන්ම ආරක්ෂා කරගනිමින් දුරකථනයෙන් ලබා දෙන තොරතුරු පිළිබඳව විමර්ශන කටයුතු කරනවා මහජනතාවට මේ දුරකථන දෙක ඔස්සේ ඍජුවම පොලිස් මූලස්ථානයේට වැරදි සම්බන්ධයෙන් තොරතුරු ලබා දීමට හැකියාව තියෙනවා
අභ්‍යාචනාධිකරණය හමුවේ පැවැත්වෙන පෙත්සන් විභාගයේ අවසන් වනතුරු ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක මහතා ඇතුළු තිදෙනෙකු සාක්ෂි විමසීම සඳහා කැඳවීමක් නොකරන බව දේශපාලන පරිගණීම් පිළිබඳ සොයා බැලීම සඳහා පත් කර තිබෙන කොමිසමේ කොමසාරිස්වරුන් අද අභ්‍යාචනාධිකරණයට දන්වා තිබෙනවා. අභ්‍යාචනාධිකරණයේ හමුවේ පැවැත්වෙන පෙත්සම් විභාගයේ අවසන් වනතුරු ජනතා විමුක්ති පෙරමුණේ නායක හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා අපරාධ පරිශන දෙපාර්තමේන්තුවේ හිටපු අධ්‍යක්ෂ ශානි අබේසේකර මහතා සහ රාජ්‍ය ජ්‍යෙෂ්ඨ නීතිඥ ජනක බණ්ඩාර යන මහතුරුන් සාක්ෂි දීම සඳහා කැඳවීමක් නොකරන බව දේශපාලන පරිගණීම් පිළිබඳ සොයා බැලීම සඳහා පත් කර තිබෙන කොමිසමේ කොමසාරිස්වරුන් අද අභ්‍යාචනාධිකරණයට දන්වා තිබෙනවා. ඇවන්ගඩ් සමාගමේ සභාපති නිශංක යාපස්සේනාධිපති මහතා විසින් කරන ලද පැමිණිල්ලකට අනුව සාක්ෂි ලබා දීම සඳහා අධිකරණයේ හමුවේ පෙනී සිටින ලෙස දන්වමින් දේශපාලන පරිගණීම් පිළිබඳ සොයා බැලීමේ ජනාධිපති කොමිසම විසින් තමන් වෙත නිකුත් කර තිබෙන සිතාසිය බල රහිත කරන නියෝගයක් නිකුත් කරන මෙන් ඉල්ලා අනුර කුමාර දිසානායක මහතා සහ ශානි අබේසේකර මහතුරුනි ඉදිරිපත් කරන ලද රීඩ් පෙත්සම අද අභ්‍යාචනාධිකරණයේදී සලකා බැලුවා. එම අවස්ථාවේදී අදාළ කොමිසමේ කොමසාරිස්වරුන් වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ උදිත ඉහළ හේවා මහතා මෙම දැනුම් දීම සිදු කර තිබුණා. අභ්‍යාචනාධිකරණයේ සභාපති විනිසුරු එඩී නවාස් සහ සෝබිත රාජකරුණ යන මහතුරුන්ගෙන් සමන්විත අභ්‍යාචනාධිකරණ විනිසුරු මඩුලේ ඉදිරියේ මෙම පෙත්සම සලකා බැලීම සිදු වුණා. පෙත්සම සලකා බැලීම ආරම්භ අවස්ථාවේදී අනුර කුමාර දිසානායක මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ සාලි පීරිස් මහතා අධිකරණයේ හමුවේ කරුණු දක්වමින් ඉකුත් ජනවාරි මාස 9 වනදා ජනාධිපතිවරයා විසින් පත්කනු ලැබූ කොමිසමට බලය පැවරී තිබෙන්නේ ඉකුත් පාලන සමයේ රජයේ නිලධාරීන් සංස්ථා හා මණ්ඩලවල සේවකල් නිලධාරීන් හා ත්‍රිවිධ හමුදාවේ මෙන්ම පොලිසිය සේවකල් නිලධාරීන්ට සිදු වූ බව කියන දේශපාලන පරිගණීම් පිළිබඳ සොයා බැලීමට පමණක් බව ප්‍රකාශ කළා. ඒ අනුව ඇවන්ගඩ් සමාගමේ සභාපති නිශ්ශංක යාපා සේනාධිපති විසින් ඉදිරිපත් කළ පැමිණිල්ල අදාළ කොමිසමේ විෂයපතේට අයත් නොවන අතර ඒ විමර්ශනය කිරීමට අදාළ කොමිසමට බලයක් නොමැති බවයි ජනාධිපති නීතිඥවරයා තර්ක කළේ. විමර්ශනයේ සිදු කිරීමේදී එම කොමිසම පිළිගත් සම්මත පටිපාටිය උල්ලංඝනය කරමින් කටයුතු කරන බවට චෝදනා කළ ජනාධිපති නීතිඥවරයා මේ හේතුවෙන් ස්වභාව යුක්ති ධර්මයේ නැමැති මූලික නීතිමය මූලධර්මය උල්ලංඝනය වන බව පෙන්වා දුන්නා. ඇවන්ගඩ් සමාගමේ කටයුතු සම්බන්ධයෙන් මෙවන විට කොළඹ මහාධිකරණයේ හමුවේ නඩු විභාගයක් පැවැත්වන අවස්ථාවක එම කරුණ සම්බන්ධයෙන් අදාළ කොමිසම හමුවේ විභාගයක් පැවැත්වීම තුලින් එම කොමිසම විසින් අධිකරණ ක්‍රියා පටිපාටිය උල්ලංඝනය කරමින් සිටින බවටද ජනාධිපති නීතිඥවරයා වැඩිදුරටත් චෝදනා කළා. එනු තම සේවාදායක විසින් ඉදිරිපත් කර තිබෙන පෙත්සම විභාග කිරීම සඳහා නොතීසෙ නිකුත් කරන ලෙසත් එම කොමිසම විසින් තම සේවාදායකයා වෙත නිකුත් කර තිබෙන නොතීසිය ක්‍රියාත්මක වීම අත්හිටු වීමේ අතුරු නියෝගයක් නිකුත් කරන ලෙසත් ජනාධිපති නීතිඥවරයා අධිකරණයේ හමුවේ ඉල්ලා සිටියා. දේශපාලන වේදිකාවේ පළවුව අදහස් කිහිපයක් වෙතයි දැන් අවධානය. මේ රටේ නීති කඩමින් යනවා වර්තමාන රජය. දැන් ග්‍රෑන්ඩ් පාස් පොලිසියේ නඩු පොත් 50ක් අතුරුදහන් වෙලා තියෙනවා. සමහර ඒවායි කොළ ගැලවිලා තියෙනවා. එක රටක් එක නීතියක් කියලා තමයි මේ රට බාරගත්තේ. දැන් කොමක්ද වෙලා තියෙන්නේ? දේශපාලඥයන්ට බලය තියෙන අයට එක නීතියක්, ඒ වගේම සාමාන්‍ය ජනතාවට එක නීතියක්. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ කියලා තියෙනවා පැහැදිලිවම නීතිය සෑමට එක සමානයි කියලා. නීතිය කියන එක ඉදිරියේ මෙයා ලොකුයි මෙයා පොඩි කියලා දෙයක් නැහැ. අතිගරු ජනාධිපතිතුමා නීතිය හැමෝටම එක සමානව ක්‍රියාත්මක කරන කෙනෙක්. තුමා බලන්නේ රටවැසියන් වෙන අප හැමෝම නීතිය සැමටම සාධාරණ විය යුතුයි. ඒ නීතිය සැමටම ක්‍රියාත්මක විය යුතුයි. ඒ නිසා අධිකරණය ගැන අපි ලොකු විශ්වාසයක් තියෙනවා. ඒ අධිකරණයේ විශ්වාසය මත තමයි නීතිය ක්‍රියාත්මක වෙන්නේ. ඒ නගරාධිපතිවරයාට නැත්නම් මයිලකටවත් හානි කරන්න දෙන්නේ නැහැ කියලා කියනවා ඇමතිවරේ. මොකද්ද මේක? මේ එක්සත් ජාතික පක්ෂයේ පිරිස කෑ ගහලා කියනවා මේ පුරා විද්‍යාත්මක වඩනාකම සහිත බිල්ඩිම කඩලා ඉවත් කරාට නීතිය ක්‍රියාත්මක කරන්න කියලා. යහපාලන ආණ්ඩුව කාලේ විල්පත්තු වනයේ තිබුණු බෞද්ධ සිද්ධස්ථාන විනාශ කරා. පුරා වස්තු මංගොල්ල කෑවා. මහදවල් ඩෝසර් කරා. ඒගොල්ලෝ හොරවල්ලන්නේත් නැහැ, මේගොල්ලෝ හොරවල්ලන්නේත් නැහැ. ඒ දෙගොල්ලෝ මතක තියාගන්න අපි ගම්මට්ටේ බෙදලා හිටියට. ඒගොල්ලෝ උඩදී හරි එකතු. ඒගොල්ලෝ දේශපාලන දි එකතු. විවාහවල දි එකතු. ඒගොල්ලෝ දන්නවා අපි ඉදුවට පස්සේ තමයි ඒගොල්ලන්ගේ පැවැත්ම තියෙන්නේ කියලා. ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ අතිවිශිෂ්ට ජයග්‍රහණයක් ලබද්දී එක්සත් ජාතික පක්ෂයටත් සමගි ජන බලවේගයටත් වෙන්නේ සිරිකොතගේ අයිතිය වෙනුවෙන් සටන් කරන්න. එක්සත් ජාතික පක්ෂයට වඩා බරපතල අර්බුදයක් තියෙන්නේ ආණ්ඩුව තුල. ආණ්ඩුව තුල දේශපාලන කණ්ඩායම මේ මොහොත වෙනකොට ඒ ගැටුම් මේ දවස්වල විවිධ විකාර දොඩවන්න පටන් අරගෙන තියෙනවා. දේශපාලඥයෝ හිතාගෙන ඉන්නවා දේශපාලඥයෝ තමයි සියලු දේවල් කරන්න පුළුවන් මහා දැවැන්ත චරිත කියලා. අපේ දුවාදරුව රටක් ඕනේ, මේ රටේ සංවර්ධනය ඇති කරන්න ඕනේ, අලුත් පාලන මේන්දුවට අලුත් මුණු අරින්න ඕනේ. ඔය කියන සට කපටි කන්නෙන් හැමදේම අර රෝද පුටුවෙන් එනකම් බලන් ඉන්න පාර්ලිමේන්තුව යන්නේ. දැන් වැඩක් නැහැ ඔකට කියන්නේ. ජනතාව තීරණය කරන්න ඕනේ කවුද රට රාජ්‍ය කරන්න කියලා. ලෝකෙම්ම දරුණුම සත්තුන්ට දී බැට ලොක්කෝ ඔබාමලා පුදුම කෙරූ රට තිබ්බ සකල හැම ලබ්බම විකුණන කොබ්බරලක් විකුණා
මාගෙන කන රට අද මොකක්ද මේ නාටන නාටකම් මනාපයට පොර කනවා උරුට්ටුව දන්නවා හැමගේ හරි හරියට කැරට්ටුව පස්වෙනිදාට පරදිනවා පොහොට්ටුව කලේ සිටින මොර්ගය ආදරේ පටියට ලක්ෂය වගේ සමහර පුතු රවයි අම්මට පස්නව බොරු මිතුරා සත්තම් බයිල දුරා COVID-19 වෛරසය ආසාදනයේ වෝරෝකින් 22 දිනක අද පස්වරුප වන විට වාර්තා වුණා. සේනපුර පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ රැඳපියන් 17 දෙනෙකු සහ කටල් සිට පැමිණි පුද්ගලයන් 5 දෙනෙකු ඒ අතර වෙන බවයි වසංගත රෝග විද්‍යා ඒකකය ප්‍රකාශ කළේ. ඊයේ දිනේදී නවාසාදිතයින් 12 දෙනෙකු මෙරටින් හඳුනා ගැනීමට හැකි වුණා. ඊයේ දින තහවුරු වූ ආසාදිතයින් 12 දෙනා අතර සෙනපුර මධ්‍යස්ථානයේ රැඳවියන් 5 දෙනෙකු කන්දකඩු රැඳවියන් ආශ්‍රය කළ පුත්කලයෙකු කන්දකඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ කාර්ය මණ්ඩල සමාජිකයෙකු දම්බින්න නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායන වෙමින් සිටි ගල් බන්ධනාගාරයේ සිට පැමිණි පුත්කලයෙකු විදේශගතව සිට පැමිණ නිරෝධායන මධ්‍යස්ථානය තුල සිටි පුත්කලින් සිව් දෙනෙකුද මේ අතරට අයත්. ඒ අනුව තවදුරටත් පුත්කලින් 650 දෙනෙකු රෝහල්ගතව ප්‍රතිකාර ලබන අතර පුත්කලින් 2121 දෙනෙකු පූර්ණ සුවය ලබා රෝහල් වලින් පිටව ගොස් තිබෙනවා. අද උදැසන වන විට කන්දකඩු පුනරුත්ථාපන මධ්‍යස්ථානයේ හඳුනාගැනෙනු කොරෝනා පොකුරෙන් 580 දෙනෙකු කොරෝනා ආසාදිතින් බවට තහවුරු වී ඇතැයි COVID-19 ප්‍රතිරිම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය සඳහන් කළා. එම ආසාදිතින් අතර කන්දකඩු පුනරුත්ථාපන කඳවුරේ රැඳවියන් 465 දෙනෙකු කාර්ය මණ්ඩල සමාජිකයන් 65 දෙනෙකු ආරාධිත කාර්ය මණ්ඩල සමාජිකයන් 5 දෙනෙකු මෙන්ම කන්දකඩු කොරෝනා පොකුරේ ආශ්‍රිතයින් 45 දෙනෙකුද ඇතුළත්. බටහිර බෙන්ගල ප්‍රාන්තයේ රෝගාතුර වූ සිය සැමියා ගිලන් රතයකට ඔසවා තැබීමට කාන්තාවක් උපකාර ඉල්ලා වැළපෙන අයුරු දැක්වෙන වීඩියෝවක් ඉන්දියා මාධ්‍ය වාර්තා කර තිබුණා. उपकार අදට අපි ඔබෙන් සමු ගන්නවා යලිතම් වෙබෝ හෙට උදැසන 6ට දවසොන සුම් කරන තවත් පුවත් දැනගන්න එක්වන්න www.seethanews.lk අපගේ වෙබ් අඩවට ඔබට සුබ රාත්‍රියක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.